TikTok එකේ ඔයා බලන්න කැමති නැති එකම ජාතියේ වීඩියෝ නිතර ඔයාගේ TikTok එකේ පෙන්නන එක ඔයාට වදයක් වෙලාද තියෙන්නේ? එහෙනම් දැන්ම මේ සෙටින් එක හදාගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා බලන්න කැමති වීඩියෝ වැඩිපුර ඔයාගේ TikTok එකට ගෙන්න ගන්න. මුලින්ම ඔයා TikTok app එක ඕපන් කරගෙන ඉවර වෙලා ඔයාගේ TikTok profile එකට යන්න. දකුණු පැත්තේ උඩින් පෙනෙන ඉරි කෑලි තුන උඩ ක්ලික් කරලා setting and privacy යන්න. ඊට පස්සේ මෙතනින් තියෙන content preferences කියන එකට යන්න. මෙතනින් ඔයාට පෙන්නයි manage topic කියලා එකක්. අන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරගන්න. මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් පල්ලෙහාට ටොපික් කිහිපයක් තියෙනවා. මෙතනින් ඔයා කරන්න ඕනේ ඔයා කැමති ටොපික් එකට අදාළ ස්ලයිඩ් එක දකුණු පැත්තට කරන එක. එතකොට ඔයා අකමැති ටොපික් වලට අදාළ ස්ලයිඩ් එක වම් පැත්තට කරන එක. ඔයා මේකට මේ විදිහට හදලා සේව් කරගත්තට පස්සේ ඔයා කැමති ටොපික් වලට අදාළ වීඩියෝ විතරයි ඔයාට වැඩිපුර පෙන්නන්නේ. ඒ හින්දා ඔයා වැඩිපුර බලන්න කැමති වීඩියෝ වලට අදාළ ටොපික් වල ස්ලයිඩ් එක දකුණු පැත්තට කරලා අඩුවෙන් බලන්න කැමති වීඩියෝ වල ටොපික් එකට අදාළ ස්ලයිඩ් එක වම් පැත්තට කරන්න. ඊට පස්සේ ඔයා මේ සෙටින් එක සේව් කරගන්න. ඊට පස්සේ ඔයාට වැඩිපුර බලන්න පුළුවන් ඔයා කැමති ජාතියේ වීඩියෝ..